සංකීර්ණ තාක්ෂණයක් නැති හැබැයි ඕනෑම පාරක ඕනෑම දුරක් බයක් නැතුව යන්න පුළුවන් විශ්වාසවන්තම යාළුවෙක් ගැන කියන්නද? අන්න ඒ තමයි Suzuki SB Tracker එක. මේක බයික් එකක් නෙමෙයි මචන්. මේක පිරිමි ආභරණයක්. ජපානයේ නිෂ්පාදනයක් වුණු මේ SB Tracker එකේ තියෙන්නේ 249 cc වාතයෙන් සිසිලන air cooled 4 stroke එන්ජිමක්. මේකේ තියෙන සරල බව නිසාම නඩත්තු කරන්න මාරම ලේසි. විශේෂයෙන්ම මේකේ තියෙන ඒ SOHC. මචං මේකේ තියෙන ඒ ලොකු ටයර් දෙකයි කෙලින් තියෙන හැන්ඩල් එකයි නිසා ට්‍රැෆික් එකේ වුණත් බයික් එක හසුරුවන්න මාරම ලේසි. තෙල් වැඩ කිරීම ගැන බලුවොත් ලීටරයකට කිලෝමීටර් 30ත් 35ත් අතර හොඳ මට්ටමක පවතිනවා. පරණ පෙනුමටයි අලුත් පර්ෆෝමන්ස් වලටයි දෙකටම ආස කෙනෙක්ට මේක තමයි හොඳම මැෂිම. ඉතින් මචං කවදාවත් පරණ වෙන්නේ නැති ගුණාත්මක බවින් ඉහළ බයික් එකක් හොයනවා නම් SB Tracker එකට ගහන්න එකක් නෑ. උඹ ට්‍රැකර් පිස්සෙක් නම් ඒකේ උඹ වැඩියෙන්ම කැමති දේ පහලින් කමෙන්ට් කරපන්. ජය වේවා.